මේ විදිහට දැක්කොත් ඉවරටම ඉවරයි. ෂර්ට් එක දාගන්න. එතකොට ඒගොල්ලෝ හිතයි අපි ඒගොල්ලන්ගේ කණ්ඩායමේ කියලා. වැඩ කරන්නේ නැති අර වගේ පොත්ගුල්ලියෙක් එක්ක කතා කරනවට වඩා හොඳම දේ ආයෙ ගිහිල්ලා මහන්සි වෙන එක. එහෙම නේද? මං ඒ වගේ කෙනෙක් එක්ක එච්චර වෙලා කතා කරලා නෑ. වාව්. අර මොකද්ද අර තියෙන්නේ? මේක චීස් පෙත්තක්. අල්ලන්න එපා. අපොයි දෙයියනේ, ඔයා මොකද්ද මේ කරන්න යන්නේ? ඇයි මොකද? චීස් එක අල්ලන්න එපා. කවුරුවත් දන්නේ නෑ කවදද මේක ආවේ කියලා. කවුරුවත් මේක කවදාවත් මේක මෙතනින් අයින් කරලා දැම්මේ නෑ. මේක මෙතන තිබිලා කාලයක් ගත වුණා. දවසින් දවස මේකේ අප්‍රසන්නකමේ ශක්තිය වැඩි වුණා.